गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सङ्गमोक्खदम् धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स सो भगवाति सम्मा सम्बुद्धो पूजनीय स्वामीन महान्सेला अवसराय सत्पुरुष कारुणिक पिंगवतुनी वेसक पुर पसलोस्वत पोहोय दिन निमिति करगेन ह्यूस्टन मेट्टा विहारस्थानेहि शील समाधानादिहेदी सिटिन सत्पुरुष कारुणिक पिंगवतुन अद दवसे उदासन काले धर्मदेशनवन बुद्ध पूजा मे पिंकम भावना मे वेडसटहन वलट संबंध वुना දැන් මේ මොහොතේ බලාපොරොත්තු වන්නේ ධර්මානුශාසනාවකට සවන් දෙන්න. අද දවස පිළිබඳව සැලකිල්ලටගෙන ධර්මදේශනාව සඳහා මාතෘකා වශයෙන් තබා ගන්නට යෙදුනේ අපි කවුරුත් අසා දැන අලපුරුදු සම්මා සම්බුද්ධ කියන ගුණයයි. එහි මාතෘකා වශයෙන් ලැබූ පාඨයේ අදහස ඒ භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ මේ කාරණයෙන් මේ මේ හේතුවෙන් සම්මා සම්බුද්ධ නම් වනසේක යන්නයි. මේ සම්මා සම්බුද්ධ කියන ගුණයට අර්ථ දැක්වීමේදී ප්‍රධාන අර්ථ පහකට බෙදී යනවා. අභිඤ්ඤෙය්‍ය පරිඤ්ඤෙය්‍ය පහතබ්බ සච්චිකාතබ්බ භාවේ තබ්බ යනු ඒ පහයි. මෙකී කරුණු ඇතුළත් වී ඇත්තේ සූත්‍ර පිටකයේ කුමන තැනකද? මජ්ඣිම නිකායේ සේල සූත්‍රයේත් මජ්ඣිම නිකායේම බ්‍රහ්මායු සූත්‍රයේත් මේ කියන ලද කරුණු පහෙන් කරුණු තුනක් ඇතුළත් වෙනවා. අභිඤ්ඤෙයං අභිඤ්ඤාතං භාවේ තබ්බංච භාවිතං පහා තබ්බං පහී නම් මේ තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ. මේ ගාථා දේශනාවෙහි සඳහන් වෙනවා
බමුණ මම විශිෂ්ට ඥානයෙන් දත යුතු සත්‍ය ධර්මයන් විශිෂ්ට ඥානයෙන් දැනගත්තා. භාවිත කළ යුතු යම් දහමක් වේද ඒ සියල්ල මම භාවිත කළා. ප්‍රහාණය කළ යුතු යමක් වේද ඒ සියල්ල මම ප්‍රහාණය කළා. එහෙයින් බ්‍රාහ්මණය මම බුද්ධ නම් වෙමි. එහි ඔන්නොයි කරුණු පහෙන් තුනක් ඇතුළත් අභිඤ්ඤය භාවේතබ්බංච පහීනං පහීනංච. ඉතිරි අදහස් නැත්තං ඉතිරි කරුණු කොහෙද ඇතුළත් වන්නේ? මේ කරුණු පහෙන් හතරක්ම ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාවේ ඇතුළත් වෙනවා. පරිඤ්ඤේ යන්ති භාවේතබ්බංති සච්චිකතන්ති පහීනං පහීනංති පහීනංති. එතකොට කරුණු හතරක් ඇතුළත් වෙනවා. ඒ නිසා මම මේ ටික මතක් කළේ වෙන කුමක් නිසාවත් නොවේ, මේ සම්මා සම්බුද්ධ ගුණයට අර්ථ දක්වන බුද්ධ ගෝස අට්ඨකථාචාරීන් වහන්සේ විසුද්ධි මාර්ගයෙහි මේ කරුණු පහම ඇතුළත් කොට විස්තරාත්මක විවරණයක යෙදෙනවා. එතකොට මේ කරුණු අපි ඉදිරිපත් කරන්නේ විසුද්ධි මාර්ගයෙන් යයි කීමෙන් කෙනෙකුට ඒ පිළිබඳව සැකයක් ගැටලුවක් මතුවිය හැකිව තිබෙනවා. මම එහෙම කියන්නේ අත්දැකීමෙන්. මේ සම්මා සම්බුද්ධ ගුණය මාතෘකා කොටගෙන ධර්ම දේශනාවක් කළ යම් තැනකදී මේවා ඇතුළත් වන්නේ විසුද්ධි මාර්ගයේ යැයි දැක් වූ පසු එක් දායක මහත්මයෙක් එය ඒ ධර්ම දේශනාවේ සඳහන් කරුණු විමසීමට ලක් කළා. විසුද්ධි මාර්ගයේ තිබෙනවා කී නිසා. ඒ නිසයි මම කිව්වේ සේල සූත්‍රයේත් බ්‍රහ්මායු සූත්‍රයේත් ධම්මචක්කප්පවත්තන සූත්‍රයේත් ඇතුළත් වෙනවා මේ මා අද දේශනා කරන කරුණු පහ. මේ කරුණු පහ විසුද්ධි මාර්ගයේත් ඇතුළත් වෙනවා. එහෙමනම් අපි දැන් බලමු ලෞතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ කියන ගුණය මවගින් ලැබුණු ගුණයක් නෙවෙයි, පියාගින් ලැබුණු නාමයක් නොවේ, රජ කෙනෙකුගෙන් ලැබුණු නාමයක් නොවේ, තවත් වෙනත් පුද්ගලයෙකුගෙන් ලැබෙන නාමයක් නොවේ. ඒ නාමය ගුණයටම ලැබුණ නාමයක්. මොකද්ද ගුණය? අභිඤ්ඤය ධම්ම. අභිඤ්ඤය කියලා කියන්නේ විශිෂ්ට ඥාණයෙන් දත යුතු ධර්ම. විශිෂ්ට ඥාණයෙන් දත යුතු යම්තාක් ධර්ම වෙත් නම් ඒ සියලුම ධර්ම ඒ භාග්‍යවතුන් වහන්සේ විසින් අවබෝධ කළා. දෙවියන් මරුම් බඹුන් සහිත මේ ලෝකේ කිසිවෙකුට එය නැතය කියලා ප්‍රකාශ කරන්න බෑ. දත යුතු සියලු දහම් දැනගත්තා. මොනවද විශිෂ්ට ඥාන? විදර්ශනා ඥාන සහ මාර්ග ඥාන. විදර්ශනා ඥාන සහ මාර්ග ඥාන. ඒ තමයි විශිෂ්ට ඥාන. සම්මර්ෂණ ඥානය, උද්‍යව්‍ය ඥානය,
භංග ඥානය, භයතුපට්ඨාන ඥානය, ආදීනව ඥානය, නිබ්බිදානුපස්සනා ඥානය, මුංචිතු කම්මතා ඥානය, පටිසංකානුපස්සනා ඥානය, සංඛාරුපේක්ඛා ඥානය, අනුලෝම ඥානය, විදර්ශනා ඥාන, සෝවාන් මාර්ගඥානය, සකදාගාමී මාර්ගඥානය, අනාගාමී මාර්ගඥානය, අරිහත් මාර්ගඥානය, මාර්ගඥාන හතර. එතකොට මේ විදර්ශනාඥාන සහ මාර්ගඥානයන්ගෙන් ගතයුතු සියලූම ධර්මයන් අවබෝධ කළා. මොනවද දතයුතු ධර්ම? චතුරාර්ය සත්‍යය, පංචුපාදානස්කන්ද, ද්වාදස ආයතනය, අට්ටාරස ධාතු, සූවිසි ප්‍රත්‍යය, දෙවිසි ඉන්ද්‍රියය, පටිච්ච සමුප්පන්න ධර්ම, මේවා මේ පරම ගම්භීර දහම් සියල්ල අවබෝධ කළා. විශිෂ්ටඥානයෙන් දතේතු සියලු ධර්ම අවබෝධ කළා. දුක්ඛ සමුදය නිරෝධ මාර්ග, රූපූපාදානක්කන්ද, වේදනූපාදානක්කන්ද, සංඥූපාදානක්කන්ද, සංකාරූපාදානක්කන්ද, විඤ්ඤාණූපාදානක්කන්ද, චක්කායතන, සෝතායතන, ගානායතන, ජිව්හායතන, කායායතන, මනායතන, රූපායතන, සද්ධායතන, ගන්ධායතන, රසායතන, පොට්ටබ්බායතන, ධම්මායතන, චක්කුධාතු, රූපධාතු, චක්කු විඤ්ඤාණ ධාතු, සෝත ධාතු, සද්ද ධාතු, සෝත විඤ්ඤාණ ධාතු, ඔය ආදී වශයෙන් ඔය සියලුම ධර්මතාවයන් පරම ගම්භීර ධර්මයන් විශිෂ්ටඥානයෙන් අවබෝධ කළා. මේ ලෝකයේ එය එසේ නොවේ යැයි කිව හැකි කෙනෙක් අතීතයේ සිටියෙත් නෑ, දැන් සිටින්නෙත් නෑ, මතු පහළවන්නෙත් නෑ. ඒ නිසා සම්මා සම්බුද්ධමයි. ඒක ඒකාන්ත සත්‍යය. අභිඤ්ඤය ධම්ම. දෙවනි කාරණය පරිඤ්ඤය ධම්ම. පරිඤ්ඤයං විශේෂයෙන් දත යුතු යම් දහමක් වේද, ඒ සියලුම දහම් විශේෂයෙන් දැනවදාලා. ඒ කුමක්ද? දුක්ඛ ආර්ය සත්‍යය, ජාති දුක විශේෂයෙන් දැනගත්තා, ජරා දුක අවබෝධ කළා, අණ්ඩජ වශයෙන් හෝ ජලාභුජ වශයෙන් හෝ සංසේදජ වශයෙන් හෝ ඕපපාතික වශයෙන් හෝ කර්මානු රූපව සකස් වෙන උපත අවබෝධ කළා. ඒ උපන් සත්වයා පටිච්චන්න අපපටිච්චන්න වශයෙන් නිරන්තරයෙන් හැම නිමේෂයකම දිරාපත්වමින් ගොස් ජරා ජීර්ණතා කණ්ඩිච්චම් පාලිච්චම් වලිත්තජතා ආයුනෝ සංහා ඉන්ද්‍රියානම් පරිපාකෝ, දිරූ බවක්, දිරණ බවක්, දිරණ ලද බවක්,
දත්තටාදී කැඩුණු බවක් කෙස් සුදුවුණු බවක් හම රැලිවැටුණු බවක් ආයුෂ ගෙවී ගිය බවක් ඉන්ද්‍රියයන් මුහුකුරා ගිය බවක් කියන දිරාපත්වීම දුකක්. මරණ යුක්කේ වශයෙන් හෝ කම්මක්කය වශයෙන් හෝ උභයක්කය වශයෙන් හෝ උපච්ඡේදක වශයෙන් හෝ උපන්නා වූ සත්වයෝ මරණයට පත්වෙනවා. ඒක දුකක්. ඥාති ව්‍යසන හේතුවෙන් හෝ භෝග ව්‍යසන හේතුවෙන් හෝ සීල ව්‍යසන හේතුවෙන් හෝ දෘෂ්ටි ව්‍යසන හේතුවෙන් හෝ භෝග ව්‍යසන හේතුවෙන් හෝ ශෝකය හටගන්නවා. ඒ දුක. ඥාති ව්‍යසන, භෝග ව්‍යසන, සීල ව්‍යසන, දික්ටි ව්‍යසන ආදී නිසා පරිදේවය හැඬුම වැළපුම ඇතිවෙනවා. දුක. කායික ඇතිවෙන දුක්, මානසිකව ඇතිවෙන දෝමනස්සය. ඒ දුක. අප්‍රියන් හා එක්වීම, ප්‍රියයන්ගෙන් වෙන්වීමේ දුක. කැමති බලාපොරොත්තු වූ දේ නොලැබී යාම. ඉපදීමට මුහුණ දී සිටින සත්වයෝ නූපදීම බලාපොරොත්තු වෙනවා. ඒ ලැබෙන්නේ පහසු නෑ. දිරාපත් වුන සත්වයෝ නොදිරීම බලාපොරොත්තු වෙනවා. ඒ ලැබෙන්නේ නෑ. ලෙඩ වෙන සත්වයෝ ලෙඩ නොවීම බලාපොරොත්තු වෙනවා. මැරෙන සත්වයෝ නොමැරීම බලාපොරොත්තු වෙනවා. ඒ එසේ නොවන බව දුක. මේ විදිහට මේ සාමාන්‍ය දුක. එමෙන්ම රූප උපාදානස්කන්ධ, වේදනා උපාදානස්කන්ධ ආදී පංචඋපාදානස්කන්ධයන්ගේ නිරන්තරයෙන්ම සිදුවෙන විපරිණාම දුක. ඒට නිරන්තර මුහුණ දෙන්න වෙනවා. නමුත් අවිද්‍යාවෙන් ඒ වැහිලා අපිට පේන්නේ නැහැ. ඒ උපාදානස්කන්ධ දුක එපමණක් නොවේ. ඇසේ දුක, කනේ දුක, එහෙමත් දුක් හටගන්නවා. එය ගැඹුරු විග්‍රහයකට යනකොට ඇස උපදවන පූර්ව භව තෘෂ්ණාව, කන උපදවන පූර්ව භව තෘෂ්ණාව, ඒ තෘෂ්ණාදිය තුලින් උපදවන ලද ඇස කන නාසය දිව කය මනස ආදී ඒ දුක්ඛ ස්වභාවය බුදුහාමුදුරුවෝ පැනෙව්වා. කොහොම පනවලා තියන්නේ? සංයුක්ත නිකායේ ඔක්කන්තික සංයුක්තයේ දක්වනවා. මහණෙනි, මේ ඇස යම් තැනක උපදීද, ඒ ඉපදීම යනු දුකෙහි ඉපදීම. කනෙහි ඉපදීම, නාසයේ ඉපදීම, දිවෙහි ඉපදීම, කයෙහි ඉපදීම, මනසෙහි ඉපදීම යනු දුකෙහි ඉපදීම. ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරන රූපයෙහි, ශබ්දයෙහි, ගන්ධයෙහි, රසයෙහි, ස්පර්ශයෙහි සහ මනසේ හටගන්නා සිතුවිලි, ඒ ඉපදීමම දුකෙහි ඉපදීම. 59කට බුදුරජාණන් වහන්සේ ඒ ඔක්කන්තික සංයුක්තයේ බෙදනවා. ඇසෙහි විඥානේ, කනෙහි විඥානේ, නාසෙහි විඥානේ, දිවෙහි විඥානේ, කයෙහි විඥානේ, මනසෙහි විඥානය යම් තැනක ඉපදින්නේද, ඒ ඉපදින්නේ නම් දුකමයි. විඥානයේ හටගැන්ම දුකෙහි හටගැනීම. ඒ වගේම ස්පර්ශ හයෙහි හටගැනීම දුකෙහි හටගැනීම. වේදනා හයෙහි හටගැනීම දුකෙහි හටගැනීම. සංඥා හයෙහි හටගැනීම දුකෙහි හටගැනීම. චේතනා හයෙහි හටගැනීම දුකෙහි හටගැනීම. තණ්හා හයෙහි හටගැනීම දුකෙහි හටගැනීම. පඨවි ආපෝ තේජෝ ආයෝ ආකාශ විඥාන ධාතු හයෙහි හටගැනීම දුකෙහි හටගැනීම. රූප වේදනා සංඥා සංකාර විඥාන පංච උපාදානස්කන්ධෙහි හටගැනීම දුකෙහි හටගැනීම.
එතකොට බුදුරජාණන් වහන්සේ මෙතනදී කරුණු 59ක් පෙන්නා දේශනා කරනවා. මේ 59 මෙහිම හට ගැනීම දුකෙහි හට ගැනීම. අන්න ඒ විදිහට පරිඤ්ඤය ධම්ම හාත් පසින්ම දත යුතු සියලු ධර්මයන් අවබෝධ කොට වදාළ බැවින් බුදුරජාණන් වහන්සේ ඒ කාන්තයෙන්ම සම්මා සම්බුද්ධයි. දැන් අපි ටික වේලාවක් එකී කරුණු සජ්ජහායනාවට යමු. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඊමාගේ ධර්මස් ස්වාමීයු බුදුරජාණන් වහන්සේ විදර්ශනාඥාන මාර්ගඥානාති විසිෂ්ඨඥානයෙන් දත යුතු චතුස් සත්‍ය ධර්මයන් උපාදානස්කන්ධ ධර්මයන් ද්වාදසායතන ධර්මයන් අටලොස් ධාතු ධර්මයන් යනාදී සියලු යනාදී වශයෙන් විසිෂ්ඨඥානයෙන් අවබෝධ කළ යුතු සත්‍ය ධර්මයන් අවබෝධ කළ බැවින්ද සම්මා සම්බුද්ද නම් වනසේක. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ විශේෂයෙන් දත යුතු ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස අප්‍රිය සම්පයෝග ප්‍රිය විප්පයෝග ඉච්ඡා විගාත පංචුපාදානක් කන්දාදී සියලු ධර්මයන් විශේෂයෙන් අවබෝධ කොට වදාළ බැවින්ද සම්මා සම්බුද්ද නම් වනසේක. සම්මා සම්බුද්ද නම් වනසේක. සම්මා සම්බුද්ද නම් වනසේක. එතකොට තුනි අපි දැන් ධර්මතා දෙකක් සාකච්ඡා කළා. තුන්වෙනි කරුණ ඒ භාග්‍යවත් අරිහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ප්‍රහාණය කළ යුතු වූ කාමතණ්හා, භවතණ්හා, විභවතණ්හා සංඛ්‍යාත 108 වැදෑරුම් වූ තෘෂ්ණාව සහිත අවශේෂ සියලුම ක්ලේශ ධර්මයන් ප්‍රහාණය කොට වදාළ බැවින්ද සම්මා සම්බුද්ධ නම් වනසේක. පහතබ්බ ධම්ම. අපි දන්නවා ධම්මචක්කප්පවත්තන සූත්‍ර දේශනාවේ දක්වා තිබෙනවා කාමතණ්හා, භවතණ්හා, විභවතණ්හා බුදුරජාණන් වහන්සේ විසින් ප්‍රහාණය කළ වගේ. එතකොට මේ තෘෂ්ණාවේ 108 ආකාරයක් තිබෙනවා. කාමතණ්හා, භවතණ්හා, විභවතණ්හා 3. රූප,
සබ්ද ගන්ධ රස ස්පොට්ටබ්බ දම්ම යන අරමුණු හයෙන් වැඩි වෙනවා. එතකොට 18යි. ඒ 18 නැවත අතීත තණ්හා, පච්චුප්පන්න තණ්හා, අනාගත තණ්හා කියලා තුනකින් වැඩි වෙනවා. අතීත, වර්තමාන, අනාගත. එතකොට 54යි. ඒ 54 නැවත අජ්ජත්තික බාහිර කියලා දෙකකින් වැඩි වෙනවා. එතකොට 108. 108 ආකාර තෘෂ්ණාව. මේ තෘෂ්ණාව සමග ලෝභ. ඒ ලෝභ යන්නෙන් ගැනෙන්නේ තෘෂ්ණාව තමයි. ද්වේෂ, මෝහ, මාන, දිට්ටි, විචිකිච්ඡා, තීන, උද්දච්ච, අහිරික, අනුත්තප්ප යන දස ක්ලේශ. ඒවායින් වැඩි වී ගොස් පැතිරී තිබෙන 1510ක් පමණ ක්ලේශ. මේ සියලුම ක්ලේශ ධර්මයන් ප්‍රහාණය කළ, දුරු කළ, මුලිනුපුටා දැම්මා, හිස්සසුන් තල් ගහක් බවට පත් කළ අය නැවත නූපදිනා තත්ත්වයට පත් වෙනවා. තෘෂ්ණාව සහිත අවශේෂ සියලු ක්ලේශ ඒ ප්‍රහාණය. එතකොට මේ තෘෂ්ණාව වචන 100කින් 100 ගණනකින් ධර්මය හඳුන්වනවා. නිද්දේශ ග්‍රන්ථවල වචන 100 ගණනකින් හඳුන්වනවා. අපි බලමු එයින් කීපයක්. නදී තෘෂ්ණාව ගංගාවක්, නතර වීමක් නැහැ. ජාල තෘෂ්ණාව දැලක්, දැලට හසු වුණාම ගැලවීම පහසු නැහැ. තෘෂ්ණාව දම් වැලක්, තදින් බැඳහම ලිහන්න පහසු නැහැ. දම් වැලක් වගේ. තෘෂ්ණාව සමුද්‍රයක්, කොපමණ ගංගාවලින් ජලය මහා සමුද්‍රයට වැටුණත් ඇතිවීමක් නැහැ. ඒ නිසා තෘෂ්ණාව සමුර්ධයක්, සමුද්‍රයක්. තෘෂ්ණා ලතා, තෘෂ්ණාව වැලක්, නොයෙක් නොයෙක් තැන්වල විහිදී පැතිරෙන වැලක් වගේ. තෘෂ්ණාව පැතිරුණාම හදවත තුළ ගැලවීම පහසු නැහැ. ඒ විදිහේ නොයෙක් නම් වලින් තෘෂ්ණාව හඳුන්වලා තිබෙනවා. ඉතින් ඒ නිසා ඒ තෘෂ්ණාව ප්‍රහාණය කිරීම පහසු නැහැ, සරල නැහැ. එය රූප තණ්හා, සද්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියලා අරමුණු විෂයෙහි ගලාගෙන යනවා. ගලාගෙන යනවා නදියක් වගේ අරමුණු කරා. ඉතින් එය ලෞතුරා භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ප්‍රහාණය කළා. සමත විදර්ශනා බලයෙන්, ඒ විදර්ශනා ඥාන මගින් තෘෂ්ණාවේ තියෙන බල සිඳ දමා මාර්ගඥාන හතරින් ක්‍රමක්‍රමයෙන් පෙදෙසෙන් පෙදෙස තෘෂ්ණාවේ බලමුළු සිඳලා දැම්මා. ඉතින් ඒ නිසා භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඔය 108 ආකාර වූ තෘෂ්ණාව මුළුමනින්ම ප්‍රහාණය කළා. ඒ තෘෂ්ණාව හරියට මේ ලාටුවක් වගේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා හිමාලයේ කන්දේ, හිමාල වනයේ තියෙනවා මිනිසුන්ටත් යන්න බැරි, වඳුරන්ටත් යන්න බැරි භූමි භාග. ඒවට කවුරුත් යන්නේ. ඒ වගේම තව කොටසක් තියෙනවා මිනිසුන්ට යන්න බැරි, වඳුරන්ට පමණක් යන්න පුළුවන් භූමි භාග. ඒවට මිනිස්සු යන්නේ.
භූමි භාගයක් තියෙනවා මිනිසුන්ටත් යන්න පුළුවන් වඳුරන්ටත් යන්න පුළුවන්. අන්නේ භූමි භාගයට යන්නවා වැද්දු වඳුරන් ඇල්ලීමේ බලාපොරොත්තු වෙන. ලාටු වර්ගයක් අරන් ගිහිල්ලා ගස්වලේ ලාටු තියෙනවා. අනාගතයේ ඇතිවෙන විපාක හඳුනා ගන්නට පුළුවන්. තෘෂ්ණාව අඩු, ලොල් බව අඩු වඳුරෝ කල්තියා ඉවත් වෙනවා. දැඩි ලෝලත්වයෙන් පෙළෙන වඳුරෝ අර වැද්දන් විසින් තියන ලද ලාටුවක් අතෙන් අල්ලනවා. ඒ අතහැලෙනවා. ඒ අත ගලවා ගැනීම සඳහා අනිත් අත ලං කරනවා. ඒ අතත් ඇලෙනවා. අත් දෙකම ලං කර ගැනීම ගලවා ගැනීම සඳහා පාදයක් ලං කරනවා. පාදයක් ඇලෙනවා. ඉන් පස්සේ අනිත් පාදයක් ලං කරනවා. ඒ පාදයක් ඇලෙනවා. දැන් අත් දෙකක් ඇලිලා පා දෙකක් ඇලිලා ඉන්න වඳුරා අර වැද්ද ඇවිල්ලා තමන්ට කැමති දෙයක් කැමති ලෙසින් කරනවා. තෘෂ්ණාවක් ලාටුවක් වගේ ලග්ගන ලැගෙනවා ගැලෙනවා. ඉතින් ඒ නිසා අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ තෘෂ්ණාව මුළු මනින් අශේෂ විරාග නිරෝධ කිසිවක් ඉතිරි නොකොට මුළු මනින්ම තෘෂ්ණාව ප්‍රහාණය කර නිසා සම්මා සම්බුද්ධයි. එහි අය කිසිදු විවාදයක් නැහැ. ඊළඟ කාරණය සච්ච කරමත්තාය නැත්නම් සච්ච කිරියා සාක්ෂාත් කිරීම. දැන් අපි කරුණු තුනක් කතා කළා. අභිඤ්ඤය ධම්ම පරිඤ්ඤය ධම්ම පහතබ්බ ධම්ම හතර සාක්ෂාත් කරන ලද ධර්ම. භාග්‍යවතුන් වහන්සේ යමක් සාක්ෂාත් කළා. ඒ මොනවාද? යෝ තස්සා ඒව අශේෂ විරාග නිරෝධ සාගෝ පටිනිස්සග්ගෝ මුත්‍ති අනාලය. ඉහත කියන ලද තෘෂ්ණාවේ අල්ප මාත්‍රයක්වත් ඉතිරි නොකොට ස්වල්පයක්වත් ඉතිරි නොකොට මුළු මනින්ම දුරු කරලා දැම්මා. ඒ දුරු කර දැමීමෙන් සාක්ෂාත් කළේ නිර්වාණය. නොයලීම් සංඛ්‍යාත නිවන. බැහැර කිරීම් සංඛ්‍යාත නිවන. හැර දැමීම් සංඛ්‍යාත නිවන. මිදීම් සංඛ්‍යාත නිවන. කාම ආලයෙහි නොඇලීම් සංඛ්‍යාත නිවන. කාම ආලයෙහි ඇලීමක් නැහැ. ආලය රාමා භික්කවේ පජා ආලය සම්මුදිතා. මහණෙනි මේ ලෝක සත්වයෝ ප්‍රජාව විශේෂයෙන් මේ මනුෂ්‍ය ප්‍රජාව ආලයෙහි ඇලිලා ආලය ආරාමයක් කොටගෙන ආලයෙහි සතුටු වෙනවා. ඒක තමයි මේ ලෝක සත්වයාගේ ස්වභාවය. පංචකාම ආලයෙහි ඇලිලා එහි සතුටු වෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා ධර්මයක් දේශනා කරනවා. මොකද්ද දේශනා කරන ධර්මය? අනාලය ධර්මය. ආලයෙන් ඇලුන සත්වයන්ට අනාලය ධර්මයක් දේශනා කරනවා. අනාලය ධම්මේ දේශීයමානේ. ඒ දේශනා කරනු ලබන කල්හි ඥානවන්ත මිනිස්සු බුද්ධිමත් මිනිස්සු අනේ මටත් මේ අනාලය ධර්මය දැනගන්නට ඇත්නම් මටත් මේ අනාලය ධර්මය සාක්ෂාත් කරගන්නට ඇත්නම්
කියන හැඟීමේ ඒ දේශනා කරන අනාලය ධර්මයට කන් යොමු කරන දැනගන්නට සිත් පිහිටවන අන්න ඒ අනාලය ධම්මේ කුමක් කරන්නේ නිවන අනාලය ධම විරාග ධම නිරෝධ ධම නිරුද්ධ වූ ධම ඒ ධර්මය භාග්‍යවතුන් වහන්සේ සාක්ෂාත් කළා. ඉතින් ඒ නිර්වාණයට කියන අනිදස්සන ඇස්සෙන් දකින්න බෑ. නුවණින්ම දැක යුතු දෙයක් ඇසින් දැකිය නොහැකි අනිදස්සන. අසංකත හේතුන්ගෙන් හටගත්ත දෙයක්වත් නෑ. අජාත ඉපදීමක් නෑ. අජර දිරාපත්වීමක් නෑ. අව්‍යාදී ලෙඩවීමක් නෑ. අමත මරණයක් නෑ. අලේන ඇලෙන තැනකුත් නොවේ. ආරක්ෂිත තැන. ආරක්ෂිත තැන. පාර සසර පරතෙර සසරින් එතරට ගිය දහම. නිප්පපංච තණ්හා මාන දිට්ඨි ප්‍රපංචයන්ගෙන් මිදුණ තැන. නිවන. ඉතින් ඒ අමා මහ නිර්වාණය තණ්හක්ඛය දෝසක්ඛය මෝහක්ඛය නොනැසෙන දහමක් අපලෝකිත නැසෙන්නේ නැහැ. ඉතින් ඒ අමා මහ නිර්වාණය භාග්‍යවතුන් වහන්සේ සාක්ෂාත් කළා. එක බමුණෙක් බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ඔබ වහන්සේ දේශනා කරන මේ නිර්වාණය ඔබ වහන්සේගේ සියලුම ශ්‍රාවකයෝ අවබෝධ කරනවාද කියලා. බමුණ කෙනෙක් අවබෝධ කරනවා කෙනෙක් අවබෝධ කරන්නේ නැහැ. ඇයි භාග්‍යවතුන් වහන්සේ එහෙම කියන්නේ? ඔබ වහන්සේ මේ නිර්වාණය මේ ධර්මය පිරිසකට වෙනම පිරිසකට වෙනම දේශනා කරනවා. මම ඔබෙන් ප්‍රශ්නයක් අහන්න. බුදුරජාණන් වහන්සේ ප්‍රශ්නයක් අහනයි බමුණ. රජගහ නුවරට යන්න කැමති කෙනෙක් ඇවිල්ලා ඔබෙන් පාර අහනවා. ඔබ ඔහුට පාර කියනවා. මේ මගින් යන්න දෙමං හන්දියක් හම් වෙනව. ඒ වම් මගට නොයන්න දකුණු මග දිගේ යන්න ඔබට රජගහ නුවර මුණගැහෙයි. තවත් කෙනෙක් ඇවිල්ලා ඔබෙන් පාර අහනවා. ඔබ ඔහුටත් ඒ විදිහටම පාර කියලා දෙනවා. කිසිදු වෙනසක් නැතිව. කෙනෙක් ඔබ කිව් පාර යන්නේ නැහැ. කෙනෙක් ඔබ කිව් පාර යනවා. එතකොට ඔබ කිව් පාර නොගිය කෙනාට රජගහ නුවරට යත හැකිද? යන්න බෑ. ඇයි? වරද ඔබේද? නැහැ. වරද මගේ නෙවෙයි. පාර කියලා දුන්නා. ඔහුගේ නෑ. ඒ වගේ මේ නිර්වාණයත් හැමෝම අවබෝධ කරන්නේ නැහැ. කෙනෙක් අවබෝධ කරනවා, කෙනෙක් අවබෝධ කරන්නේ නැහැ. ඒ මගේ වරදක් නොවේ. මා හැමෝටම දයාවෙන් කරුණාවෙන් ධර්මයේ දේශනා කරනවා. නමුත් කෙනෙක් නිවන අවබෝධ කරගන්නවා ඒ නිසි ප්‍රතිපදා පුරලා කෙනෙක් අවබෝධ කරන්නේ නැහැ. ඉතින් කොහොම නමුත් භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිර්වාණය සාක්ෂාත් කළා. ඒ නිසා සම්මා සම්බුද්ධයි. දැන් කරුණු හතරයි. අභිඤ්ඤේය ධම්ම විශිෂ්ටඥානෙන් දත යුතු ධර්ම විශිෂ්ටඥානෙන් දැනවදාලා. පරිඤ්ඤේය ධම්ම විශේෂයෙන් දත යුතු ධම්ම දුක්ඛාරය සත්‍ය විශේෂයෙන් අවබෝධ කළා. ප්‍රහාණය කළ යුතු තෘෂ්ණාව සහිත අවශේෂ සියලු ක්ලේශ ධර්මයන් ප්‍රහාණය කළා. ඒ නිසා සම්මා සම්බුද්ධයි. සාක්ෂාත් කළ යුතු නිරෝධාර්ය සත්‍යය නිවන සාක්ෂාත් කළා. ඒ නිසා සම්මා සම්බුද්ධයි. දැන් තිබෙන්නේ භාවේ තබ්බ වැඩිය යුතු ධර්ම.
භාවේ තබ්බ දම්. වැඩිය යුතු යම්තා ධර්මයන් වෙද්ද ඒ සියලූම ධර්මයන් වැඩුව. ආර්යෂ්ටාංග මාර්ගය. සප්ත විසුද්ධි. සත්තිස් බෝධිපාක්ෂික ධර්ම. සරලව කිව්වොත් සීල, සමාධි, ප්‍රඥා. මේ සියල්ල වැඩුව. අපි බලමු සප්ත විසුද්ධි. සීල විසුද්ධි, චිත්ත විසුද්ධි, දිට්ඨි විසුද්ධි, කංකා විතරණ විසුද්ධි, මග්ගා මග්ගඥාන දස්සන විසුද්ධි, පටිපදා ඥාන දස්සන විසුද්ධි, ඥාන දස්සන විසුද්ධි. එයින් එකක් සීලය. සීල විසුද්ධි. දෙක චිත්ත විසුද්ධි, සමාධිය. උපචාර හෝ අර්පණ සමාධි. ඉතිරි පහ දිට්ඨි විසුද්ධියෙන් විදර්ශන ප්‍රඥා. සීල, සමාධි, ප්‍රඥා. සත්තිස් බෝධිපාක්ෂික ධර්මය වැඩි යුතු දෙයක්. එහි සතර සතිපට්ඨාන වැඩි යුතුයි. සතර සම්‍යක් ප්‍රධාන වීර්ය දියුණු කළ යුතුයි, වැඩිය යුතුයි. සතර ඉද්ධිපාද ඡන්ද චිත්ත විරිය වීමංසා වැඩිය යුතුයි, ප්‍රගුණ කළ යුතුයි. පංචේන්ද්‍රිය වැඩිය යුතුයි. සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා. පංච බල සද්දා, විරිය, සති, සමාධි, ප්‍රඥා වැඩිය යුතුයි. සප්ත බොජ්ජංග සති, ධම්මවිචය, විරිය, පීති, පස්සද්ධි, සමාධි, උපේක්ඛා වැඩිය යුතුයි. ආර්ය අෂ්ටාංග මාර්ගය වැඩිය යුතු ධර්ම. සාරිපුත්ත මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ ගුණ වර්ණනා කළ අවස්ථාවක බුදුරජාණන් වහන්සේ අහනවා, සාරිපුත්තය, ඔබ අතීත බුදුවරුන්ගේ සිත් ඔබේ සිතෙන් දැක්කද? වර්තමාන බුදුවරුන්ගේ සිත් බුදුවරයන් වහන්සේගේ සිත් ඔබේ සිතෙන් දැක්කද? අනාගත බුදුවරයන් වහන්සේලාගේ සිත් ඔබේ සිතෙන් දැකලද මේ විදිහේ සිංහනාදයක් පැවැත්වේ? ස්වාමීනී, භාග්‍යවතුන් වහන්සේ මට භාග්‍යවතුන් වහන්සේලාගේ සිත් දැකීමේ දකින්නට තරම් චේතෝපරිය ඥානයක් නෑ. නමුත් මේ ලෝ පහළ වූ සියලූම බුදුරජාණන් වහන්සේ පංච නීවරණයන් ප්‍රහාණය කොට අප්ත බොජ්ජංග ධර්මයන් වඩා තමයි ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත්වුණේ. ඒ සූත්‍ර දේශනාවේ දීර්ඝ විස්තරයක් තියෙන. ඒ නිසා මේ බොජ්ජංග ධර්ම නීවරණ ප්‍රහාණය මෙම භාග්‍යවතුන් වහන්සේලාගේ ජීවන ගමන් මගේ බෝසත් අවධියේ පටන් පැවතගෙන ආපු ධර්ම. එනිසා මෙන්න මේ කියන ලද කරුණු ආර්ය අෂ්ටාංග මාර්ගයේ සප්ත විසුද්ධි, සප්තිස් බෝධිපාක්ෂික ධර්මයන් ආදී වැඩිය යුතු යම්තා ධම් වේද භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ ධම් වැඩුවා, ඒ ධර්මයන් දියුණු කළා. අපි බලමු ආර්ය අෂ්ටාංග මාර්ගයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කලයට, කලගෙඩියක් දරනුවත් එක්ක තිබ්බොත් පෙරලන්ට අමාරු. දරනුවක් නැතුව තිබ්බොත් පෙරලන්ට පහසුයි. මේ හිතත් එහෙමයි කිව්වා. හිත කලගෙඩියකට උපමා කළා.
සිතට තියෙන දරනුව, සිතට තියෙන ආරක්ෂාව, ආරක්ෂාව දරනුව, පිහිටාගන්න තියෙන නිවැරදිව හිටවා තබන්න තියෙන දේ, කලගෙඩිය සිටවා නැත්නම් කලගෙඩිය තබන්නට දරනුව උපකාර වෙනවා වගේ, සිත තබාගන්න උපකාර වෙනවා මොනවද? නොපෙරළී පවත්වා ගන්න උපකාර වෙනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය. කලකෙදීයකට දරඬුව වගේ සිතට ආර්ය අෂ්ටාංගික මාර්ගය. බ්‍රහ්මචර්ය, බ්‍රහ්මචර්ය කියන්නේ කුමක්ද කියලා බුදුරජාණන් වහන්සේගෙන් අහපු අවස්ථාවක දේශනා කළා. බ්‍රහ්මචර්ය, බ්‍රහ්මචර්ය කියලා මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට කියන්න සුදුසුයි. මුළු බ්‍රහ්මචර්යම ආර්ය අෂ්ටාංගික මාර්ගය. බොහෝ කුසල ධර්මයන්ට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා දිට්ඨිය පෙරටුව යනවා. පෙරටුව ගමන් හරියට හිරු නැගෙන්නට පෙර අපි දකිනවා අරුණ නැගෙන ඉරහසේ. ඒ වගේ සම්මාදිට්ඨිය පෙරටු යනවා. සම්මාදිට්ඨියාදී මේ මාර්ගාංග 8 රාගය, ද්වේෂය, මෝහය, ක්‍රෝධය, බද්ධ වෛරය, උපනාහ, ගුණමකුකම, ගුණවතුන් හා තමන් සමාන කොට ගැනීම, ඊර්ෂ්‍යාව, මසුරුකම, නැතිගුණ පෙන්වීම, ඇති අගුණ සැඟවීම, තද බව, නොනැවෙන තද, නම්‍යශීලී නෑ, එකට එක කිරීම, මදය, ප්‍රමාදය, දැම්මන් 17ක් කිව්වා. ඒ 17 දුරු කරන්න, පහ කරන්න, ශ්‍රය කරන්න, නිරුද්ධ කරන්න, වැය කරන්න, උදුරා දාන්න, ඔහොම කරුණු 10ක් තියෙනවා. ඒ ඔක්කොටම උපකාර වෙන්නේ මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් රාගය ශ්‍රය කරනවා, වැය කරනවා, නිරුද්ධ කරනවා, ඉවත දානවා, උදුරා දානවා, පහ කරනවා, වැය කරනවා, ද්වේෂයටත් එහෙම කරනවා, මෝහයටත් එහෙම කරනවා. ඒ 17ක් මං කිව්වේ සියල්ලටම එකින් එකට ඒවා ගන්න. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ස්වභාවය. ඒවා එකින් එක, එකින් එක, එකකට එකක් ප්‍රත්‍ය වෙනවා. ආර්ය සම්මා සමාධිය යනු කුමක්ද? ප්‍රත්‍ය සහිත, පරිවාර සහිත සම්මා සමාධිය කියන්නේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, වාචා, කම්මන්තා, ආජීව, වායාම, සති, අන්නේ හත්, පරිවාර සහිත සම්මා සමාධිය. එතකොට සම්මා දිට්ඨි, සම්මා දිට්ඨිය හරියට මිදිවැලක් වගේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තිත්ත ලබු ඇටයක්, තිත්ත කරවිල ඇටයක්, තිත්ත කොහඹ ඇටයක්, බිජුවක් මහ පොළවේ රෝපණය කළාම ඒ බිජුවේ, ඒ බීජයේ වැඩීමට ඇදල ගන්නවා ජල සීරාව, පෘථුවේ රසය, පෘථුවි රසය සහ ජල රසය. ඒ ඇදල ගන්න, ඇදල ගන්න
ජල රසයත් පෘථිවි රසයත් දෙකම තිත්ත වෙනවා. ඇයි? බීජය තිත්ත බැවින්. බීජය තිත්ත නිසා ඇදගන්නා වූ ජලයත් පෘථිවි රසයත් දෙකම තිත්ත වෙනවා. ඒ වගේ යම් කිසි කෙනෙකුගේ හිතේ පහළ වෙන්නේ මිත්‍යා දෘෂ්ටියන. ඒ මිත්‍යා දෘෂ්ටියට අනුරූපව ඔහු කරන කායකර්ම වචීකර්ම මනෝකර්ම සකස් වෙන. ඒවා සේරමර මිත්‍යා දෘෂ්ටියට අනුරූපවයි වැඩ කරන්න. යම් කිසි කෙනෙක් මිදි බීජයක් හිටවනු. ඒ මිදි බීජයට ඇදගන්නා ජල ආපෝරසයත් පටවි රසයත් දෙකම මියුරු රස ඇති බවට පත්වෙන. ඇයි? බීජය මියුරුයි. ඒ වගේ යම් කිසි කෙනෙකුගේ හදවතේ පහළ වෙන්නේ සම්මාදිට්ඨියද ඊට අනුරූප වූ සකස් වන කායකර්ම වචීකර්ම මනෝකර්ම සියල්ල යහපත් වෙන කුසල් වෙන සම්මාදිට්ඨි එහෙමයි. ඒ නිසා ඒ සම්මාදිට්ඨිය පූර්වාංගම සම්මාදිට්ඨියෙන් යුක්ත කෙනා තමයි මේ සම්මා සංකප්පේ මේ මිච්ඡා සංකප්පේ කියලා අඳුනගන්න. නැත්තම් අඳුනගන්න බෑ, වැහිලා තියෙන. අඳුනගත්තම සම්මා සතියයි සම්මා වායාමයයි උපකාර වෙනවා ඔහුට සම්මා සංකප්පය නැමැති වෘක්ෂය රෝපණය කරන්න, වැඩෙන්න, දියුණු වෙන්න. සතිය සම්මා වායාම සම්මා සති උපකාර වෙනවා. සම්මා දිට්ඨියෙන් තමයි මේ සම්මා වාචා මේ මිච්ඡා වාචා කියලා හඳුනගන්නේ. ඊට පස්සේ මිච්ඡා වාචා දුරු කරලා සම්මා වාචාව වඩන්න සම්මා සතියයි වායාමයේ රුකුල් දෙනවා. ඒ ධර්ම න්‍යායාත්මක ක්‍රමය දේශනා කළේ ඒවා තියෙන්නේ මජ්ඣිම නිකායේ සූත්‍ර දේශනාවක මහා චත්තාරේසක සූත්‍රය. ඒ න්‍යායාත්මක පැත්ත. එතකොට ඒ විදිහට අනුසය සමුග්ඝාත ඔන්න සම්මාදිට්ඨිය මේ ආර්ය අෂ්ටාංග මාර්ගයට දෙන වචනය. ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩීමෙන් අනුසය සමුග්ඝාත මුලින්ම උදුරලා දාන. අනුසය කියන්නේ චිත්තභ්‍යන්තරයේ බැසගෙන තිබෙන අරමුණක් පැමිණෙන තෙක් යටපත්ව තිබෙන. ඒ අනුසේ ධර්මයන් උදුරා ආසව සමුග්ඝාත ආසවයන් දුරු කරන්න තියෙන පුළුවන්කම ලැබෙනවා. ආසව කාම ආසව භව ආසව දිඨාසව අවිජ්ජාසව කාම ආසව කියන්නේ ලෝභය. භව ආසව කියන්නේ ලෝභය. දිට්ඨි ආසව කියන්නේ දෘෂ්ටි දිට්ඨි. අවිජ්ජාසව කියන්නේ මෝහය. ඒවා මුලිනු පුටා දාන්නට ආර්ය අෂ්ටාංග මාර්ගයේ උපනිශ්‍රය ඉවහල් වෙනවා. සංයෝජනක්ඛය සංයෝජනයන් ශ්‍රය කරන්න. දස සංයෝජන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටික රූපරාග රූපරාග මානුද්දච්ච අවිච්ඡා. මුළුමනින්ම දුරු කරන්න ආර්ය අෂ්ටාංග මාර්ගය යොහල් වෙනවා. සීලයයි සමාධියයි ප්‍රඥාව. ඉතින් ඒ විදිහට මේ කියන ලද
භාවේතබ්බ ධම්ම වැඩිය යුතු ධර්ම බුදුරජාණන් වහන්සේ වැඩුව දියුණු කළා ප්‍රගුණ කළා. ඒ ප්‍රගුණ කිරීම තුළින් තෘෂ්ණා සංඛ්‍යාත තෘෂ්ණා සහිත ක්ලේශ ධර්මයන් මුලිනු පුටා දැම්ම. නිර්වාණය සාක්ෂාත් කළා. ඒ නිසා සම්මා සම්බුද්ධයි ඒ ඒකාන්තයි ඒ කිසිදු පැටලීමක් ඇත්තේ නෑ. ඒ නිසා ඒ භාග්‍යවත් අරියත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ප්‍රහාණය කළා වූ තෘෂ්ණාව අපත් ප්‍රහාණය කරමින් අපටත් ඒ උතුම් නිර්වාණය සාක්ෂාත් කර ගැනීම පිණිස අපි හැකිතාක් මේ විදිහේ උත්සාහයන් වල නිරත වෙන්න ඕන. ඒ නිසා අපි දැන් නැවත පොඩි සජ්ජායනාවකට යමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ කාමතන්හා භවතන්හා විභවතන්හා සංඛයාත රූපතන්හා සද්දතන්හා ගන්ධතන්හා රසතන්හා පොට්ටබ්බතන්හා ධම්මතන්හා අතීතතන්හා අනාගතතන්හා වර්තමානතන්හා අඤ්ඤත්තික්කතන්හා බාහිරතන්හාදී එකසිය අටවදරුම් තෘෂ්ණාව සමගින් අවශේෂ ක්ලේශ ධර්මයන් රහණය කොට වදාළ බැවින්ද සම්මා සම්බුද්ද නම් වනසේක සම්මා සම්බුද්ද නම් වනසේක සම්මා සම්බුද්ද නම් වනසේක ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ ජාතියක් නැති බැවින් නජාත නම්මෝ ජරාවක් නැති බැවින් අජර නම්මෝ ව්‍යාධියක් නැති බැවින් අව්‍යාධි නම්මෝ මරණයක් නැති බැවින් අමත නම්මෝ ශෝකයක් නැති බැවින් අශෝක නම්මෝ අරිදේවයක් නැති බැවින් අපරිදේව නම්මෝ කෙලෙසීමක් නැති බැවින් අසංකිඩිට්ට නම්මෝ ඇසින් දැකිය නොහැකි බැවින් අනිදස්සන නම්මෝ හේතුවකින් හට නොගත් බැවින් අසංකත නම්මෝ අමහ නිර්වාණය රත්තියක් සකොට වදාළ බැවින්ද සම්මා සම්බුද්ද නම් වනසේක සම්මා සම්බුද්ද නම් වනසේක සම්මා සම්බුද්ද නම් වනසේක.
අපි දැන් නැවත අපේ ධර්ම දේශනාවේ අවසාන කොටස සාකච්ඡා කරමු. භාවේ තබ්බ කියන කොටසට අපි මුලින් සඳහන් කළා සතර සතිපට්ඨාන ආදී සත්තිස් බෝධිපාක්ෂික ධර්ම වෙලා තිබෙන බව. එතකොට යම් කිසි කෙනෙක් මේ සතර සතිපට්ඨාන ධර්මයන් පුරනවා නම්, වඩනවා නම්, දියුණු කරනවා නම් ඒ දියුණු කරන කෙනා මේ බුදුරජාණන් වහන්සේ වදාළ මාර්ගයට අනුගත වෙන කෙනෙක් වෙනවා. ඔහුට පුළුවන් කායානුපස්සනා භාවනා ක්‍රම 14ක් දක්වලා තියෙනවා. මේ පින්වත් අහලා තිබෙනවා ඒවා. ආනාපාන සතිය, ඒ වගේම ඉරියාපත මනසිකාරය, සම්පජානකාරී භාවනාව, ධාතු මනසිකාර භාවනාව, පටික්කුල මනසිකාර භාවනාව සහ නව සීවතික භාවනාව. මේ ක්‍රම 14 කායානුපස්සනාවට තුලත් වෙනවා. ඒ වගේම වේදනානුපස්සනාවේ වේදනාවන් නම ආකාරයකට බෙදා දක්වලා තිබෙනවා. සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ විස්තර ක්‍රමයට වේදනාව 108 ආකාරයකට බෙදලා තිබෙනවා. සංයුක්ත නිකායේ 108ක එතකොට සතිපට්ඨාන සූත්‍රයේ අරන් තියෙන මධ්‍යස්ථ ක්‍රමය ඒ නමයේම විස්තරාත්මක ක්‍රමයකට තමයි අර තණ්හාව වගේ බෙදිලා යන්නේ 108. ඊළඟට චිත්තානුපස්සනාවේ 16 ආකාරයකට බෙදලා තිබෙනවා. සිත, වීතරාග, වීත දෝෂ, වීත මෝහ ආදී ඒ රාග ද්වේෂ මෝහ ප්‍රධානව ඒ වගේම ධ්‍යාන තත්ත්වයේ පිළිබඳ බෙදීනොත් ඇතුළත් වෙනවා 16ක්. ධම්මානුපස්සනාවේ 5කට බෙදා තිබෙනවා. සතිපට්ඨාන සූත්‍රයේ ධම්මානුපස්සන නීවරණ, බොජ්ජංග, ආයතන, චතුරාර්ය සත්‍ය ආදී වශයෙන් 5කට. එතකොට ඔය සියල්ලේම එකතුව ගත්තොත් ප්‍රධාන කර්මස්ථාන 21ක්. ඒවා නැවත නැවත කොටස් වලට බෙදී යන. ඉතින් ඒ සතර සතිපට්ඨාන ධර්මයන් වැඩිම නිර්වාණ අවබෝධයට මාර්ගයක්, බුදුරජාණන් වහන්සේ වැඩි වූ ධර්මතා රාශියක්. ඒවා භාග්‍යවතුන් වහන්සේ ප්‍රගුණ කරපු දේවල්. ඊළඟට සතර සම්‍යක් ප්‍රදන් වීර්ය, නූපන් අකුසල් නූපද වීමේ වීර්ය, උපන් අකුසල් ප්‍රහාණය කිරීමේ වීර්ය, නූපන් කුසල් නූපද වීමේ වීර්ය, උපන් කුසල් වැඩි දියුණු කිරීමේ වීර්ය, සම්‍යක් ප්‍රදන් වීර්ය, ඡන්ද චිත්ත විරිය වීමංසා සතර ඉන්ද්‍රපාද. ඒ වගේම ඉන්ද්‍රිය ධර්ම. ඉන්ද්‍රිය ධර්ම කියලා කියන්නේ අධිපති කියන අධිපති. ඒ කියන්නේ මේ සද්දා විරිය සති සමාධි පහ ප්‍රඥා මේ පහ දියුණු කරගත්තාට පස්සේ ඉන්ද්‍රිය ධර්මයක් ලෙසින් දියුණු වුණොත් ඒවා අධිපතිත්වයේ පවතිනවා. ශිසු චිත්ත සාක්ෂිකෝ ඒවට යටත්ව පවතින. ඒවා පෙරලාගෙන යන්න බෑ, ඉක්මවා යන්න බෑ. ඒ නිසා ඒ අධිපති මට්ටමට පත් කරගත යුතු ධර්ම. බල ධර්ම කියලා කියන්නේ කැළඹිය නොහැකි, කම්පාතිරේ කම්පා කළ නොහැකි, අශ්‍රද්ධාවෙන් කම්පා කරන්නට බැරි තරමට දියුණු කරගත්ත සද්ධාව. අශ්‍රද්ධාව කම්පා කරන්න බැරි සද්ධාව හොඳට දියුණු.
කුසීතකමින් කම්පා කරන්න බැරි තරමට දියුණු කරගත්ත වීර්යය. කුසීතකමට බෑ සොලවන්න. ඒ වගේම ප්‍රමාදයෙන් සොලවන්නට බැරි පමණට දියුණු කරගත්ත සතිය. උද්දච්චයෙන් සොලවන්නට බැරි තරමට දියුණු කරගත්ත සමාධිය. අවිද්‍යාවෙන් සොලවන්ට බැරි තරමට දියුණු කරගත්ත ප්‍රඥාව. ප්‍රතිපක්ෂ ධර්මයන්ගෙන් පෙරලන්නට බැ. අන්න ඒ මට්ටමට දියුණු වෙන්න ඕන සද්ධාව, වීර්ය, සිහිය, සමාධිය, ප්‍රඥාව. නොසෙල්විය හැකි ලෙසින් දියුණුවක් එය නිවනට උපනිශ්‍රය වෙන. එතකොට ඊළඟට සප්තබොජ්ජංග සති ධම්ම විචේ විරිය පිහිටි පස්සද්ධි සමාධි උපෙක්ක. එයින් සතිය හැම කල්ලි පැවතිය යුතුයි. සබ්බත්තිකං වදාහ. එතකොට ඉතිරි බොජ්ජංග ධර්ම සිත ලීන වෙන වෙලාවට වැඩිය යුතු බොජ්ජංග තුනක් තියෙනවා. සිත විසිරෙනකොට වැඩිය යුතු බොජ්ජංග තුනක් එම දක්වලා තිබෙනවා අට්ට කතාචාරී ආනය ත්‍රිපිටක ධර්මයමත් තියෙන. එතකොට වීරිය ධම්ම විචය විරිය පීති ධම්ම විචය විරිය පීති කියන බොජ්ජංග තුන සිත වික්ෂිප්ත වෙලාවට වඩන්න එපා කියලා තියෙනවා. තවත් වික්ෂිප්ත වෙන ඒ නිසා වික්ෂිප්ත වෙලාවට වඩන්න ඕනේ පස්සද්ධි සමාධි උපේක්ඛා. සිත සැඟවුන වෙලාවට සිත හැකිලුණු වෙලාවට පස්සද්ධි සමාධි උපෙක්කා වඩන්න හොඳ නෑ. තවත් සිත හැකිලෙනවා. ඒ වෙලාවට වඩන්න ඕනේ ධම්ම විචේ විරේපි. ඒ විදිහට බොජ්ජංග ධර්ම සමතුලිත කොටගෙන වඩන්න ඕනේ. ඒ භාග්‍යවතුන් වහන්සේ වැඩූ ධර්ම මේ වඩපු ධර්ම. අර සාරිපුත්ත මහරහතන් වහන්සේත් අර මම මුලින් කිව්ව සූත්‍රයේදී දේශනා කළේ සතර සතිපට්ඨානයන් හිත පිහිටවල මම ධම්මන්වය අනුව කිව්වා දකින්නේ. මම අතීත බුදුවරුන්ගේ හිත කළත් නැහැ කිව්වා. වර්තමාන බුදුරජාණන් වහන්සේලාගේ හිත දකින්න නුවණකුත් නැහැ කිව්වා. නමුත් මම ධම්මන්වය ධර්ම න්‍යාය අනුවයි කිව්වා මම මේ කියන්නේ. ඒක මට අනුලෝම ඥානයයි. ඒ කියන්නේ මේ ගුණ දහම් වඩලා මේ භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ වඩලා ප්‍රගුණ කරගත්ත සිතකින් මට පුළුවන් ඔබ භාග්‍යවතුන් වහන්සේලාගේ මාර්ගයේ අනුලෝමව දකින්න. ඒ දකින්නකොට මට පේනුණා කිව්වා සෑම බුදුරජාණන් වහන්සේ නමක් පංච නීවරණයන් ප්‍රහාණය කරලා සතර සතිපට්ඨානයේ හිත පිහිටවලා සප්ත බොජ්ජංගෙන් වඩලා තමයි බුදු හැම බුදු කෙනෙක් හැම බුදුරජාණන් වහන්සේ අන්න ඒ නිසා සම්මා සම්බුද්ධයි. නීවරණයන් ප්‍රහාණය කළා, සතිපට්ඨාන සිත පිහිටෙව්වා, බොජ්ජංගයන් වැඩුවා, සම්මා සම්බුද්ධමයි. සාරිපුත්ත මහරහතන් වහන්සේගේ දේශනා. ඒ නිසා අපි අන්න ඒ විදිහට බොජ්ජංග ධර්මයන් සමතුලිත කොට වඩන්න ඕනේ. ඒවා සමතුලිත කිරීම පිළිබඳව හොඳ කතා වස්තුවක් තියෙනවා. මේ පින්වතුන් අහලා තියෙනවා බුදුරජාණන් වහන්සේට කිරිපිඩු පූජා කළේ සුජාතා සිටුදේවියගේ පුතා යස මහරහතන් වහන්සේ. එතකොට මේ මම ඒ ප්‍රවෘත්තිය මම තවත් කෙනෙකුගෙන් අසා දැනගත් එකක් තමයි මේ යස කුල පුත්‍රයා සහ සුජාතා සිටුදේවිය පුතා සහ මව බව. නමුත් මේ කතා වස්තුව පැහැදිලිවම තියෙන්නේ විනය පිටකේ. මා කියවා තිබෙනවා මහාවග්ගපාලි. යස කුල පුත්‍රයා රම්ම්‍ය සුරම්ම්‍ය සුභ මාලිගා තුනක රම්ම්‍ය සුරම්ම්‍ය සුභ බුදුරජාණන් බෝසතාණන් වහන්සේ රම්ම්‍ය සුරම්ම්‍ය සුභ මාලිගා තුනක වාසය කළා වගේ යස කුල පුත්‍රයා මහල් තුනක වාසය කළා. එතුමා දවසක් මේ
නාට්‍යාංගනාවන්ගේ විප්‍රකාරයන් දැකලා රං මිරිවැඩි සඟලත් දාගෙන ගෙදරින් පිට. එතකොට බුදුරජාණන් වහන්සේ බරණැස ඉසිපත්. භාග්‍යවතුන් වහන්සේ එලිමහන්හි අලුයම් කාලයේ සක්මන් කරමින් වැඩ ඉන්නකොට යසකුල පුත්‍රයා එනවා. භාග්‍යවතුන් වහන්සේ පර්යංකේ වාඩි වුණා. ඔහු ආවා. ඔහු ගෙදරින් එළියට බැස්සේ මේ බෝම කලකිරුණ සිතකින්. බුදුරජාණන් වහන්සේ උට ආමන්ත්‍රණය කළා, ධර්මය දේශනා කළා, සෝවාන්. ඊට පසු තාත්තා පුතා හොයන් ආවා, පුතත් සෝවාන් වුණා. පසුදින නිවසට දානයට වැඩම කළා, අම්මත් සෝවාන් වුණා. ඒ විදිහේ කතා වස්තුවක්. පසු කාලයේදී මේ යස ස්වාමින් වහන්සේ බොහෝම වීර්යෙන් යුක්තව භාවනා කළා. භාවනා කරනකොට උන්වහන්සේ සක්මන් කරනවා. උන්වහන්සේගේ පාද ඉතාම සියුම්. ඒ නිසා සක්මනේදී උන්වහන්සේගේ පාද පැලුණා. පැලිලා දැන් සක්මනේ ලේ පැලලා. බුදුරජාණන් වහන්සේ යස්ස ස්වාමීන් වහන්සේට පිහිටවීම සඳහා වෙනවා. එතකොට උන්වහන්සේ සක්මනේ හිටියේ නැහැ. අනිකු ස්වාමීන් වහන්සේලා විමසෝ මේ සක්මනේ ලේ මොකද කියලා. නොදැන විමසනවා නෙමෙයි. ඉතින් කිව්ව මේ යස ස්වාමීන් වහන්සේ සක්මන් කළා, උන්වහන්සේගේ පා පැලෙන්නේ නැති කියලා. පස්සේ බුදුරජාණන් වහන්සේ යස ස්වාමීන් වහන්සේ ළඟට ගිහිල්ලා දේශනා කළා, මේ යස ඔබ වීණා වාදනය දන්නවා. දන්නවා කිව්වා. ඉතින් ගිහි කාලේ වීණා වාදනය කරලා තියෙනවා. දන්නවා කිව්වා. වීණාවේ තත් තද වුණොත් හොඳ හඬක් එනවාද? නැහැ. බුරුල් වුණොත් ඒත් නැහැ. එහෙමනම් හොඳ හඬක් එන්නේ වීණාවේ තත් මධ්‍යස්ථව තිබ්බම. ඉතින් ඔබත් ඒ වගේ වීරිය අධික කරන්නත් එපා කිව්වා. වීරිය ලිහිල් කරන්නත් එපා කිව්වා. වීරිය සමව තියන්නේ ඉන්ද්‍රියයන් සමව තියන්න. සද්ධාවයි ප්‍රඥාවයි සමව තියෙන්න ඕන. වීරියයි සමාධියයි සමව තියෙන්න ඕන. සතිය නිතර තියෙන්න ඕන. සමතුලිත කරන්න ඕන. ඉතින් එහෙම දේශනා කළා. පස්සේ යස ස්වාමීන් වහන්සේ උතුම් අරිහත්වයට පත් වුණා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා, යස ඔබ ඉතා සිවුමලුව වැඩුණ කෙනෙක්. ඒ නිසා පාවහන් යුගලක් පළඳින්න කිව්වා. පස්සේ මේ ස්වාමීන් වහන්සේ කියනවා, ස්වාමීනි මම ඇත්තනික හතක් අතහැරලා ආපු කෙනෙක්. ඇත්තනික හතක් කියන්නේ එක අනිකේ එක ඉන්නවා ඇතින්නියෝ හය දෙනයි එක ඇත්තයි. එතකොට අනික හතේ ඇත්තු 49. ඇත්තු 49ක් ඉන්න අනික හතකුත් භාග ස්වාමීනි මට තිබුණ රන් රිදී වල වටිනාකමවත් මම දන්නේ. ඒ තරම් විශාල රන් රිදී ප්‍රමාණයක්. ඒ ඔක්කොම අතහැරලා ඇවිල්ලා මම දැන් මේ පාවහන් දෙක පාවිච්චි කළොත් අනිත් හාමුදුරුවෝ කියයි මේ තරම් වටිනා වස්තුවක් අතහැරලා ඇවිල්ලා පාවහන් දෙයකට ඇලිලා ඉන්නවා. මං ඒක අහන්න කැමති නැහැ. අනිත් හාමුදුරුවරුන්ටත් පාවහන් අනුදැන වදාරනවා නම් විතරක් මම පාවිච්චි කරන්න. ඔන්න ඉතින් එතෙන්දි මට කියන්න ඕමනා වන කතාව අර ඉන්ද්‍රිය සමතුලිත කිරීම. ඉන්ද්‍රිය සමතුලිත කිරීම. ඉතින් ඒ ඔක්කොම මේ බුදුරජාණන් වහන්සේගේ මාර්ග. බුදුරජාණන් වහන්සේ මේ වැඩූ සියලුම ධර්මයන් වඩලා දියුණු කරලා ප්‍රගුණ කරලා උතුම් අරිහත්වයට පත් වෙලා, අරිහත්වයෙන් සකල ක්ලේශයන් ප්‍රහාණයට පත් කරලා අමාමහා ලෝතුරා සම්මා සම්බුද්ධ රාජ්‍යයටත් පත් වේවා. ඒ නිසා අපි දැන් ඉගෙන ගත්තා කරුණු පහයි. මේ සියලුම කරුණු ප්‍රධාන කරුණු පහක් යටතේ තියෙන්නේ මොනවද? අභිඤ්ඤේය ධම්ම.
විශිෂ්ටඥානයෙන් දතයුතු ධර්ම දෙනක. පරිඤ්ඤේය ධම්ම විශේෂයෙන් දතයුතු ධර්ම දෙනගත්. පහතබ්බ ධම්ම ප්‍රහාණය කළ යුතු ධර්ම ප්‍රහාණය කළා. සච්චිකා තබ්බ ධම්ම සාක්ෂාත් කළ යුතු ධම් සාක්ෂාත් කළා. භාවේ තබ්බ ධම්ම වැඩිය යුතු දහම් වැඩිය. ඒ නිසා ඒ භාග්‍යවත් අරියත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒකාන්තෙම්ම සම්මා සම්බුද්ධ නම් වනසේක. ඒකාන්තෙම්ම සම්මා සම්බුද්ධ නම් වනසේක. ඒකාන්තෙම්ම සම්මා සම්බුද්ධ නම් වනසේක. ඒ සම්මා සම්බුද්ධ ගුණ බලයෙන් අප සියලු දෙනාටම නිදුක් නිරෝගී සුවපත් භාවය දිගාසිරි සම්පත් සැලසේවා. ඉක්මන් භවයකදී උතුම් නිවනින් සැනසුම පිණිස හේතු උපනිශ්‍රය වෙත්වා නමින් පරලෝ සැපත් ඥාතීන්ටත් දෙවියන් සහිත ලෝකවාසී සියලු සත්වයන්ටත් නිර්වාණ ශාන්තිය පිණිස හේතු වාසනා වෙත්වා කියන ප්‍රාර්ථනාවත් බා ප්‍රශ්න තියෙනවද මහත්තයල අහන්න? ස්වාමීන් වහන්ස, ඔබ වහන්සේ කිව්වා බොජ්ජංග වෙන වෙනම වඩන්න කියලා. කොහොමද එහෙම කරන්නේ? එහෙම කරන්න කියන්නේ බොජ්ජංග ඒ වෙන වෙන්වෙන් කරන්නේ අවශ්‍යතාවය මත. එක බොජ්ජංගයක් තුළ අනිත් ඒවා වැඩෙනවා. නමුත් සමහර අවස්ථා තියෙනවා සිත ලීන වෙනවා, සිත වික්ෂිප්ත වෙනවා. ඒ වික්ෂිප්ත වෙන අවස්ථාවලදී ඒ තුන මෙනෙහි කරන්න එපා කියලා මේ සූත්‍ර සංයුක්ත නිකායම සූත්‍රයක් තියෙනවා. ඒ කියන්නේ සිත වික්ෂිප්ත නම් නොයෙක් අරමුණු වල හිස දුවනකොට වීරිය වැඩුවොත් අධික ලෙස, එතකොට අර වික්ෂිප්ත භාවය තව වැඩි වෙනවා. ඒක තියෙන්නේ මේ බුද්ධංග සංයුක්තයේ තියෙන්නේ. ඒ වෙලාවට සිත මේ සැඟවුණ වෙලාවට වීර්යයයි ධම්ම විචිකයයි ඒව වඩන්න කියලා තියෙනවා. තැන හොයන්න ඔහු ඒක මේ මොකක්ද තියෙන ගැටලුව මහත්තයට. ඒක මහත්මයට ඒක තියෙන ගැටලුව මොකක්ද හරියට කියන්නක. මට තියෙන ප්‍රශ්න හඳුන සමහරලාට සිත විකසිත සිත විසිරලා තියෙන වෙලාවකට සාමාන්‍ය බුදුගුණ භාවනා වගේ වඩලා මේ ඒ වගේ බුද්ධියන්ගේ සිත විසිරුණු වෙලාවකට අධික වීරිය වැඩීම හෝ ධම්ම විච වැඩීම හෝ නොකර ප්‍රීති පස්සද්ධිය කියලා කියන්නේ මේ සිත ප්‍රසාදයට පත් වෙන, සිතේ සැහැල්ලුව ඇති වෙන, සංසිඳීම ඇති වෙන, මෛත්‍රිය, බුදු ගුණ ඒ වගේ දෙයක් වඩන්න ඕන. එහෙම එහෙම බුදු ගුණ හොඳයි, මෛත්‍රිය හොඳයි, කොහොම හරි සිත ප්‍රසන්න බවට පත් වෙන. එහෙම නැත්නම්
හිතේ බොහොම ප්‍රසන්න භාවය ඇති වෙන ධර්මදේශනාවකට සවන් දීම ඒත් හොඳයි. භාවනාවක් වශයෙන් වඩනවා නම් මෛත්‍රී බුදුගුණ හොඳයි. මට මේ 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 සූත්‍ර දේශනාව තියෙනවා. මේ දේශනාවේ නම තමයි මතක. අඩු මම බලන්නම්කො. තව ගැටලු තියෙනවා නම් කියන්න. අවසර හඳුරනේ දැන් සතිස් බෝති බෝධිපක්ෂ කන්දරල පංච ඉන්ද්‍රිය පංච බලවල ශ්‍රද්ධාව තියෙනවානේ, ශ්‍රද්ධා විරිය සති සමාධි ප්‍රඥානේ. හැබැයි සප්ත බොජ්ජංග වලට යනකොට ශ්‍රද්ධාව නෑ නේද? ශ්‍රද්ධාව එතන සඳහන් වෙන්නේ නෑ. එතන එන්නේ සතන සම්පදම් පවිත් සති ධම්ම විජය ඔව් ඊටි පස්සද්දි සමාධි උපේක්ඛා ඔව් දැන් ඔය ඔය ඉන්ද්‍රිය ධර්මයන් ඊළඟට බල ධර්මයන් වැඩෙන මට්ටමට හිත දියුණු වෙලා කියන්නේ ඉන්ද්‍රිය ධර්ම සහ බල ධර්ම තියෙනවානේ. එහෙමයි. ඒ මට්ටමට සිත වඩලා කියලා කියන්නේ සිත මේ අකුසලයකින් මේ අකුසලයකට අකුසල ක්‍රියාවකට සිත නතු කරගෙන යන්න බෑ උඩට. ඒවා ඉන්ද්‍රිය අධිපති කියලා කිව්වනේ මං ඉන්ද්‍රිය. එහෙමයි. ආධිපතට්ඨේන අධිපති කියන අර්ථයෙන් තමයි ඉන්ද්‍රිය කියන්නේ. හරිද? එතකොට දැන් රටක අපි කියමුකෝ ගෙදරක ගෘහාධිපතියා ඉන්නවා. ඒ ගෘහාපති ගෘහාධිපතියා යට කරගෙන යන්නේ නැහැනේ ගෙදර අන්නයි. එතකොට රජයක ඉන්නවා ජනාධිපතිවරයා. එයා අධිපති. ඒ වගේ සද්ධා වීරිය සති සමාධි ප්‍රඥා කියන පහ අධිපති ස්වරූපයෙන් දිනුනා කියන්නේ අකුසලයන්ට හරි අමාරුයි යට කර යන්න. ඊළඟට බලධර්ම තත්වයට දියුණු වුණා කියලා කියන්නේ සොලවන්න බෑ කියන අකුසල වලින් සොලවන්න බෑ, විශේෂයෙන් ප්‍රතිවිරුද්ධ දේවල් වලින්. එහෙමයි. ඉතින් ඒ මට්ටමක් පහු කරගෙන ඒ තත්වයට සකස් වුණ සිතක අර බොජ්ජංග මට්ටමට එනකොට මේ තව කරන්න තියෙන පිහිටලා තියෙන ශ්‍රද්ධාව පිහිටලා තියෙන ශ්‍රද්ධාව තියෙන ශ්‍රද්ධාව හොඳට පිහිටා තියෙනවා. එතකොට බොජ්ජංග වලින් කෙරෙන්නේ වෙන මේ, හැබැයි මතක තියාගන්න ඕන එක ශ්‍රද්ධාව මේ ප්‍රාථමික දෙයක් නෙමෙයි. දැන් සමහර අය එහෙම හිතනවා ශ්‍රද්ධාව ප්‍රාථමික දෙයක්, මේ ඊට වැඩිය ප්‍රඥාවයි හොඳ, ප්‍රඥාවයි වටින්නේ කියලා. එහෙම එහෙ කිව්වට එහෙම නොසිතන්න ඕනේ. එහෙම හිතන එක හොඳ නෑ. නමුත් ඔතෙන්දී ඔත ඔය වෙනකොට ශ්‍රද්ධාවෙන් විය යුතු කාර්යයන් ගොඩක් වෙලා නොසෙල් වෙන මට්ටමකට හිත සකස් වෙලානේ. හාමුදුරනේ, ඔබ වහන්සේ නිවන ගැන කියද්දී අර ගොඩක් වචන කියලා දුන්නනේ නිවනට
අපාර කියන්නේ මොකද්ද? අපාර කියන්නේ පරතරට, ඒ කියන්නේ පාර අපාර මෙතර සහ එතර කියන්නේ එතර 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 පාර කියන්නේ එතර අපාර කියන්නේ මෙතර අපාරං අපාරාය සංවස්තති නැ අපාරං පාරා ඉන්නකෝ මං ඒක හරියටම කියන්න නිවනට තියෙනවා දැන් වෙලාව ඉතුරු වෙලා තියෙන නිසා ඔන්න මන් නිවනට තියෙන නම් ටික කියන්නවා තියෙන්නේ කොහෙද ඔන්න හොයාගන්න පහසු නම් සංයුක්ත නිකායේ තියෙන්නේ හතරවන පොත නම් ටික මේ තියෙන හතරවෙනි පොතේ 656 පිට ඔක ලියාගන්න ගෙදර ගිහිල්ලා වුණත් බලන්න පුළුවන් මේ තියෙන්නේ පාර කියලා කියන්නේ සසර පරතර හරිද සසර පරතර ඒ කියන්නේ සසරින් එතර කියන එක. හ්ම්. ඔන්න මන් දැන් නිවනට තියෙන නම් කියනවා. අන්ත අන්ත. ඒ කියන්නේ තෘෂ්ණාවේ කෙළවර. ඊළඟට අනාසව ආශ්‍රව නැති. ඊළඟට සච්ච පරමාර්ථ සත්‍ය. පාර සසර පරතර. නිපුණ සියුම් ධර්මය. සුදුද්දස දක්නට අපහසු. අජර ජරාවෙන් තොර ජරාවෙන් දැදුරු වෙන්නේ දිරන්නේ දුව ස්ථීර ධර්මය අපලෝකිත නොනැසෙන ධර්මය අනිදස්සන ඇසින් නොදැක්ක හැකි නිප්පපංච තෘෂ්ණාදී ප්‍රපංච නැ ඊළඟට සාන්ත සාන්ත ධර්මය අමත මරණ නැ මරණයෙන් තොර පනීත උතුම් ධර්මය සිව බය රහිත කේම උපද්‍රව රහිත තණ්හක්කය තෘෂ්ණාවේශය අච්චරිය ආශ්චර්ය ධර්මය අබ්බූත හට නොගත් ධර්මය අනීතික නිදුක් ධර්මය අනීතික ධම්ම නිදුක් ස්වභාවයෙන් යුක් ධර්මය නිබ්බාන තෘෂ්ණා රහිත අභ්‍යාපජ්ජ දුක් රහිත විරාග රාගයෙන් තොර නොඇලුණු ධර්මය සුද්ධි පරමාර්ථ සුද්ධිය මුත්‍ති භවත්‍රයෙන් මිදීම අනාලය කාමාලය රහිත දීප පිහිටවන ධර්මය ලේන ආරක්ෂක ධර්මය තාන රැකවරණ ධර්මය සරණ බිය නසන ධර්මය පරායන පිහිට වූ ධර්මය කීයක් තිබ්බද 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 39ක් අසංකලිට කියන්නේ අසංකලිට තියෙන වෙන තැනක මේ මෙතන නැහැ දැන් මේ මේ නිවන පිළිබඳව තියෙන නිවනට තියෙන පරියාය පද එක තැනක ගොඩාක් එකතු වෙලා තියෙන මෙතන මේ මං කියන එතන ගොඩාක් එක්තැන් වෙලා තියෙන තව සමහර තැන් වල තියෙනවා මේ වෙන් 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 වුණ තැන් අසංකලිට කියන්නේ කිලිටක් නැහැ කියන සංකලිට කියන්නේ කෙලස් වලින් කිලිටි වෙනවා. දැන් කෙලස් දුරු කළ නිසා ඒක කිලිටි වීමක් නැහැ. ඒක නිසා අසංකලිටයි. දැන් හිමීට ගිහිල්ලා බලන්න දැන් ඉන්ටර්නෙට් වල තියෙනවා මේ නම් ටික බලන්න පුළුවන්. එන්න යන්න. ස්වාමිනාස තව ප්‍රශ්නයක් අහන්න අවශ්‍යයි. ඔව්. ආශ්‍රවයි සංයෝජනයි. ආශ්‍රව ධර්මයි සංයෝජන දැන් අපි දාර දස සංයෝජන කියලා හඳුන්වන්නේ. එතකොට ඒකේ අනුස්සය ධර්මයි ආශ්‍රවයි සංයෝජනයි මොකද්ද ඒක? ආශ්‍රවයි අනුසයයි සංයෝජනයි. එහෙම සංයෝජන කියලා කියන්නේ සසර බැඳීමනේ.
සංයෝජනය වෙනවා කියන්නේ ආහා සසරට සසරට බැඳෙනවා සසරට එකතු වෙනවා සසරට බැඳෙනවා කියන එක තමයි ගොඩක් සංයෝජන ආශ්‍රව කියලා කියන්නේ බොහෝ කාලයක් පල්ලු කියන එක දැන් අපි ආයුර්වේදවල තියෙනවා නේද ආශ්‍රව වර්ග පුප්පාසව කියලා තියෙනවා පලාසව කියලා තියෙනවා උප්පාසව කියලා කියන්නේ ගෙඩිපල් කරලා ගන්න එක. හරි? ගොඩාක් ගෙඩි ගෙඩි වර්ග ගොඩක් කල් පල් කරලා පෙරලා ගන්න එක. උප්පාසව. පලාසව කියලා කියන්නේ මල් වර්ග පල් කරලා ගන්න එක. ඒ වගේ. ආශව කියලා කියන්නේ ගොඩාක් කල් දීර්ඝ සංසාරයේ පල් වෙමින් ආපු කියන අර්ථය තියෙන්නේ. ඒකට තව උදාහරණ වශයෙන් කියනවා තව තියෙන අදහසක් තුවාලයක් පරණ ගෙඩියක් පරණ වනයක් පරණ කුෂ්ටයක් ඒ පරණ ගෙඩිය වනය කුෂ්ටය හොඳටම පරණ වෙලා පැසවලා ඒකට අර මොකකින් හරි වැද්දුන ගමන් ගලන්නේ සාරය ඒ අර්ථයක් දීලා තියෙනවා පරණ වූ තුවාලයක් පරණ වූ වනයක් වගේ තමයි ආසව අරමුණු ආව ගමන් වැක්කෙරෙන ඒ කියන්නේ කාමය ඊළඟට භවය දිට්ටි ආසව හතර එහෙම තමයි උදාහරණ දීලා තියෙන්නේ බණපොතේ ආසව වලට එතකොට කාලයක් තිස්සේ පල් වෙමින් ආපු ඉන්න මම ඒකට හොඳ අර්ථයක් කියවන්න. ආසව. බොහොම ලස්සන විග්‍රහයක් මම කියවන්නම්කෝ. ආසව ආසව මෙතින් භාජනවල බහා කලක් පල් කරන ලද මත්කරවන ස්වභාවය ඇති මල් රස ආදිය ආසව නම් වේ. කාමාසව, භවාසව, දිට්ඨාසව, අවිජ්ජාසව යන ධර්ම සතරද සත්වයාගේ කොනක් දැකිය නොහෙන අතීත භව පරම්පරාවෙහි පරිඋත්ථාන වශයෙන් ආ අනුසේ වශයෙන්ද පැවතී. ඒ කියන්නේ වෙන භවවලදී අපේ හිත්වල නැගිටලා සහ යට වෙලා තිබුණාය. අතිදීර්ඝ කාලයක් එසේ සත්ව సంతානයේ පැවතීමෙන් ඒවා පල් වූය. සත්ව సంతානයේද ඒවා නිසා පල් වූ ඇත්තේ. ඒවා තියාගෙන පල් කරපු නිසා අපේ හිතුත් පල් වෙලා ඇත්තේ කියලා කියන්නේ. අතිදීර්ඝ කාලයක් පල් වී ඇති සත්ව సంతානයේ අරහත් මාර්ග ඥානය නැමැති ජලයෙන් මිස අන්තරමේකින් පිරිසුදු නොකළ හැකිය. අරිහත්වයට පැමිණ පිරිසුදු වීම දක්වා සත්ව సంతානයේ ආශ්‍රව ධර්ම සතර අනාගතෙහිත් පවත්නේ. කාම භව දිට්ඨි අවිජ්ජා යන මේ ධර්මය සතර දෙන ඉහත කී ආශ්‍රවයන්ට පල්වීම වශයෙන් සමාන ගවින් ආශව නම් ඇති. උප්පාසවාදී ආශව වලින් මත් කරවන්නේ මද කලකට. ඒවායින් වන මත පැය ගණනකින් සිඳෙන්නේ. කාමාශවාදීන්ගෙන් වන මත අති දීර්ඝ කාලයක් පවතී. අරිහත් මාර්ගයෙන් ඒ කෙලෙස් ප්‍රහාණය කරන තුරුම ඒ මත පවතී. එබැවින් කාමාසවාදී පල් කළ මල් රස ආදී ආශවයන්ට වඩා මත් කරවන දෙයක් බව කිය යුතුය. මත් කිරීම වශයෙන්ද ආශවයන්ට සමාන බැවින් කාම භව දිට්ඨි අවිජ්ජා යන ධර්මය ආශව නම් වෙති. රස වූ කුෂ්ඨ වන ගෙඩිවලින් ගලන ඕජසද ආශව නම් වේ. රස වූ කුෂ්ඨි ඇතිහෙකුගේ තුවාලවලින් ඕජාව ගලා හැඳිවත්හා වාසස්ථාන දූෂණය කරන්නාක් මෙනි. ආමාසව ආදී වූ චක්කුසෝත ගාන ජීවා කායමන යන ද්වාරසයෙන් ගලා රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම යන අරමුණු සය දූෂණය කෙරේ. එබැවින් සත් ද්වාරයෙන් ගලන්නෝ යන අර්ථයෙන්ද කාම භවාදී වූ ආසව නම් වෙති. ආයේ ඔන්න ආසව ඊළඟට ඇහුවේ සංයෝජනය. සංයෝජනය කියන්නේ ඉතින් බැඳී. ඒවා අපි ඉගෙනගෙන ඇතිනේ සෝවාන් මාර්ග ඥාණයෙන් සකදාගාමි අනාගාමි අරිහත් මාර්ග ඥාන වලින් සිදෙන සංයෝජන. අනිත් එක අනුසය. අනුසයේ අනුසය ධර්ම හතක් තියෙනවා. ඒවා මේ අනුසය කියලා කියන්නේ කලක්
දීර්ඝව අපේ සිත්වල යටපත් වෙලා තියෙනවා කියන එක. ඔබ වහන්සේ දැන් අර ආශ්‍රව ගැන කියනකොට ඒකෙදි කියවුන අනුසය කියන වචනේ. අනුසය ධර්ම කියලා. ඔව් අනුසය වශයෙන් තිබුණා. ඉස්සර තිබුණා. මෙතන දැන් මෙතන අනුසය කියලා වෙනමම ධර්මතා ටිකක් ආය හඳුන්වනවා. හරිද? අනුසය. ඔන්න මේ තියෙන්නේ. ලෝකෝත්තර මාර්ගයේ උපදවා එහි බලයෙන් මතු නූපදිනා පරිදි කාම රාගාදිය සම්පූර්ණයෙන් ප්‍රහාණය නොකළ පුද්ගලයන් තුල කරුණක් පැමිණිය හොත් උප්පත්තියට හේතුවන අරමුණක් එළඹ සිටිය හොත් උපදිය හැකි ආකාරයෙන් අලුයට ගිනි අඟුරු සෙවීම නිදා සිටින සර්පයන් මෙන් ක්‍රියා විරහිතව පවත්නා කාම රාගාදී වූ අනුසය නම් වෙති. අනුසයයෝ අකුසලයෝය. එහෙත් ඔහු කුසලයට විරුද්ධ නැත්තු. සත්‍යයා දන් දීමේදී යෙදී සිටින අවස්ථාවේද සීලය රකින අවස්ථාවේද බණ කියන බණාසන සමත විදර්ශනා භාවනාවෙන් යෙදෙන අවස්ථාවන්හිද ඒවාට විරුද්ධ නැතිව ඒවාට අනුකූලව අනුසයයෝ సంతානෙහි පවතිනහ. අකුසලවද කුසලයටද අනුකූලව විරුද්ධව අවිරුද්ධව පවත්නෝ යන අර්ථයෙන්ද කාමරාගාදී වූ අනුසය නම් වෙති. සහිත අවස්ථා ඔන්න ඒකේ අවස්ථා ටිකක් කියනවා. අනුසය වල සහිත. සහිත කියලා කියන්නේ නිදාගෙන ඉන්න වෙලාව. පරියුත්තාන කියලා කියන්නේ නැගී සිටිය වෙලාව. හරිද? ව්‍යතික්‍රමණය කියලා කියන්නේ එළියට ක්‍රියාත්මක වෙනවා. නිදාගෙන ඉන්නවා නැගී සිටිනවා ක්‍රියාත්මක වෙනවා කියන අවස්ථා තුනක් තියෙනවා. ඒ ඒ අනුෂේ. ඒවා තමයි ඒවා එකිනෙකට එකක් වෙනස්. ඒ වෙනස් කියන්නේ ධර්මතාව වශයෙන් ගත්තම සමහර ඒවා සමානයි. අර ඒවා ක්‍රියාත්මක වෙන ආකාරය අනුව වෙනස් වෙනවා. නැත්තම් නැත්තම් මේ ධර්ම වශයෙන් ගත්තොත් චෛතසික ධර්ම වශයෙන් ගත්තොත් ඒ වගේ සමානකම් තියෙනවා. සමහර ඒවා සමාන. සප්තපුච්ඡංග කියනකොට ඔබ වහන්සේ කිව්වනේ අර සමාධිය උද්දච්චයෙන් පෙරලිය නොහැකි සමාධියයි තවත් ඒ වෙලාවේ දෙකක් ගැන කිව්වනේ මට ඒක අමතකයි. මෙහෙමයි සද්ධා විරිය සති සමාධි ප්‍රඥා. හරි? එතකොට අසද්දෙන් පෙරලිය නොහැකි ලෙස දියුණු කරපු සද්ධාව සද්ධා බලය. ඒක නේද? කුසීතකමින් පෙරලන්න බෑ වීරිය බලය. ප්‍රමාදයෙන් පෙරලන්න බෑ සති බලය. ප්‍රමාදයෙන් පෙළ නොපෙරලිය හැකි ප්‍රමා සති. සති. ඊළඟට උද්දච්චයෙන් සලවන්න බෑ සමාධිය, මෝහයෙන් සලවන්න බෑ ප්‍රඥාව. අවිද්‍යා මෝහ ප්‍රඥාව. ප්‍රතිවිරුද්ධ ධර්මයවා. කුසලයට ප්‍රතිවිරුද්ධ අකුසල ධර්ම. ඒවෙන් සොලවන්න බෑ කියන එක. අකම්පියට්ඨේන බලං කියලා තියෙන ධර්මයේ. අකම්පියට්ඨේන බලං. හොයන්න බැරි
මෙන්න තියෙනවා අර ප්‍රශ්නේ. ප්‍රශ්නේ නෙමෙයි මම අර දේශනා කරපු එක. මං කියවන්නම්. මහණෙනි යම් කලක සිත සැඟවුනේ නම් එසමෙහි පස්සද්ධි සම්බොජ්ජංගේ වැඩීමට නොකලී සමාධි සම්බොජ්ජංගේ වැඩීමට නොකලී උපේක්ඛා සම්බොජ්ජංගේ වැඩීමට නොකලී ඒ කවර හේින් යත් මහණෙනි සිත සැඟවුනේය. එය මේ දහමින් නොගන නොනගා ලිය හැක්කේ වේ ගොඩනගන්න බෑ කියන. මහණෙනි යම්සේ පුරුෂයෙක් මදගින්නක් දල්වනු කැමැත්තේ වන්නේ මද ගිල්ලක් දන්නන්ට කැමති. හෙතෙමේ හේය අමු තනත් බහාලන්නේ නම් අමු ගොමත් බහාලන්නේ නම් අමු දරත් බහාලන්නේ නම් සිහිල් සුළඟක් දෙන්නේ නම් වැලිත් ඉසින්නේ නම් ඒ පුරුස්තෙමේ මදගින්න දල්වන්නට සුදුසුද? වහන්ස මේ නොවේම මහණෙනි එසැයිම්ම යම් කලක සිත සැඟවුනේ නම් එසමෙහි පස්සන්දි සම්බොජ්ජංගේ වඩන්නට නොකලි සමාධි සම්බොජ්ජංගේ වඩන්නට නොකලි උපේක්ඛා සම්බොජ්ජංගේ වඩන්නට නොකලී ඒ කවරෙහින් මහාන සිත සැඟවුනේ මහානි සිත සැඟවුනේ එය මේ දහමින් නොග නොනගා ලිය හැක්කේ වේ. මහානි යම් කලක සිත සැඟවුනේ දේශමෙහි ධම්මවිචේ සම්බොජ්ජංගේ වඩන්නට කලී විරිය සම්බොජ්ජංගේ වඩන්නට කලී පීති සම්බොජ්ජංගේ වඩන්නට කලී ඒ කවරෙහින්ද මහානි සිත සැඟවුනේ එය මේ දහමින් මැනවින් නගා ලිය හැක්කේ වේ. මහණෙනි යම්සේ පුරුෂයෙක් මදගින්නක් දල්වනු කැමැත්තේ වන්නේ හෙතෙමේ එහි වියලි තනත් බහාලන්නේ නම් වියලි ගොමත් බහාලන්නේ නම් වියලි දරත් බහාලන්නේ නම් මුව සුලගත් දෙන්නේ නම් වැලි නොදෙසි වැලි සින්නේ නැත්නම් ඒ පුරුෂ්තිමේ මදගින්න දල්වන්නට සුදුසු. අන්න කාන් එක තමයි මං කිව්වේ. සූත්‍රයේ නම බලාගන්න අග්ගි සූත්‍රය. බොජ්ජංග සංයුක්තයේ අග්ගි සූත්‍රය. ඒ දිගට තියෙනවා මං කිව්වේ නැහැ දැන් වෙලාවත් ගත වෙනවනේ ගොඩක් තව ඉදිරියට ඒ සූත්‍රය තියෙනවා අනිත් බොජ්ජංග සංයුක්ත අග්ගි සූත්‍රය. එතකොට හාමුදුරනේ සතිය ඕනි වෙලාවක අනහරි සතිය හැම වෙලාවෙම සතිය හැම වෙලාවෙම සතිකෝ භික්කවේ සබ්බත්තිකං වදාමි හැම මොහොතේම තියෙන්න ඕන හැම කල්හිම තියෙන්න ඕන ඒකට වෙනසක් නැහැ. එහෙනම් අපි වැඩසටහන නිමා කරමුනේ. හොඳයි සද්දාදී බුද්ධාදී බුද්ධාදී කියන වහන්සේලාගේ අනන්ත ගුණ බලයෙන් මේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් උපදවාගත් කුසල ශක්තිය විශේෂයෙන් මෙත්තා විහාරයේ වැඩවාසය කරන අපේ ගෞරවනීය ආචාර්ය සුමංගල මහා ස්වාමීපාදයන් අනන් වහන්සේට නාලකාම් ගුරන් වහන්සේට ඒ වගේම ලංකාවට වැඩමවා සිටින අපේ සමිතහාමුදුරන් වහන්සේට ඒ ස්වාමීන් වහන්සේලාගේ සියලුම ශාසනික බලාපොරොත්තු සර්ව ප්‍රකාරයෙන් සාර්ථකත්වයට පත් කර ගැනීම පිණිස හේතු වාසනා වේවා. පින්වත් ඔබ සැම දෙනාටම මේ ධර්මානුශාසනාවෙන් උපදවාගත් කුසල බලේනොත් බුද්ධ ආදී රත්නත්‍රය අනන්ත ගුණ බලේනොත් යාපතක් සිතක් ශාන්තියක් අභිවෘද්ධියක් සැනසුමක් මාත්පත් වේවා. අප හැම දෙනාටම චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණිස හේතු උපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ටා චුම් දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු ශාසනං චිරන් රක්කන්තු දේශනං චිරන් රක්කන්තු මම් පරන්ති ඒතාවතා චම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ දේවා අනුමෝදන්තු සම්බේ භූතා අනුමෝදන්තු සම්බේ සත්තා අනුමෝදන්තු සම්බ සම්පත්ති සිද්ධියා.
प्रोग्राम करने बना किए थे अद गुडाकिन मने गुडाकिन इसका ना किधर है दिस ये ना खाते रहते अरे